ලස්සන ලයිට් දාන් බස් එක ආවා. කොහොම පුතා? ස්තුති මාමා. මුදලාලි. මොකෝ? මං ලබන මාසේ බඳිනවනේ. කියා. ඉතින් හනිමූන් එකට. ඔව්. ඉතින් ඒකට මට යන්නේ කියන්නේ. නෑ. හනිමූන් එකට උපදෙස් ටිකක් ලබා ගන්න අටියෙන් ආවේ. ඕක. ඕක මේව හදන්නේ නෙවෙයි බං. ඔය කලබල වෙන්න දෙයක් නෙවෙයි ඕක. හරි සුන්දර අත්දැකීමක්. ආ. අනේ මුදලාලි ඔය හනිබුන් එක වෙන්නේ කොහොම? ඔය දැන් ඔය වෙඩින් එක තියෙනවනේ. වෙඩින් එක ඉවරලා හොටෙල් එකට යන්න ඕනේ. අනේ හොටෙල් එකට ගිහිල්ලා මී පැණි රහසක් කියන්න තියෙන්නේ. ඒ මී පැණිත් ගෙනියන්න ඕනේ. මී පැණි මොකටද? ලබගන්නේ. තියෙන්නේ බං සුම්බුවක් තියෙන්නේ මී පැණි රහසක් එළුවා 80 කිරි කන්දෙන් කියලා. ඒ කියන්නේ ඒ මොහොත රසවත් කියලා කියන්නේ. තේරුණේ? ඔව්. ඊට පස්සේ? ඊට පස්සේ ආදරය. එතකොට බුංගාරේ. සුංගාරේ. වදකාගාරය. ඔය ලබ්බ වදකාගාරය. ඒ ඒ ටික උතුරන්න ඕන. ආදරය උතුරන්න ඕන එතන. ඒක මං කියන්නේ. අනේ ඊට පස්සේ? ඊට පස්සේ ඔය පොඩි පොඩි විහිළු කරන්න ඕනේ. එලෝගෙන යන්න ඕනේ. ඇඳ වටේ. ඔව්. ඇස් අරින්න කියන්න ඕන. ඇස් වහගන්න කියන්න ඕන. ඇස් අරින්න කියන්න ඕන. ඇස් වහන්න කියන්න ඕන. ඒ වගේ කියන්න ඕන. එහෙම ඊට පස්සේ මොකෝ කරන්නේ? දිගින් දිගටම දිගින් දිගටම ආදරේ කරන්න ඕන. ආදරේ දැනෙන්න අරින්න ඕන. අරින්න නම් කියන්න ඕනේ නෑනේ. ඇරලා දාන එකනේ. ගොනෝ. මම කියන්නේ කලබල වෙන්න එපා. මේ සාමාන්‍ය දෙයක්. ඊට පස්සේ? මේ ඊට පස්සේ කියලා අහන්න ඕනේ නෑ. ඊට පස්සේ කරන දේවල් මං කියන්න ඕනේ. බං පොඩි එකෙක් නෙවෙයිනේ. ඈ? අනේ මුදලාලි මේක අර ප්‍රොපෝසල් මගුලක්නේ. ගෙදර ඉන්නේ කතා කරලා දුන්නේ. එකපාරටම කෙල්ල කිව්වොත් මෙයා මේවා කොහෙන් පුරුදු වෙලද දන්නේ නෑ කියලා කිව්වොත් ඒ පුරුදුනේ. උඹ කියන් අපිත් ඔය බලු පුට්ටු දැකලා තියෙයි කියලා. බලු පුට්ටු? ඔව්. බලු පුට්ටු.